හරි ඔයාලා දකින්න ඇති වීඩියෝ එක පටන් ගන්න කලින්ම TikTok වල වගේ funny effect දාලා අපිට ෆොටෝ එකකට edit කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Harindu Tech Show YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලා මේ වීඩියෝ එක පටන් ගන්න කලින් වීඩියෝ එකක් දකින්න ඇති. ඉතින් මගේ ෆොටෝ එකකට මේ වෙන effect එකක් දාලා වීඩියෝ එකක් හදලා තියෙනවා. ඉතින් අන්නේ විදිහට කොහොමද ඔයාගේ ෆොටෝ එකට ඉෆෙක්ට් එකක් දාන්නේ කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේක TikTok වගේ රැල්ලට යන ඇප්ලිකේෂන් එකක් නිසා තමයි මම මේ වීඩියෝ එක කරේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාටත් පුළුවන් ඔයාගේ ෆොටෝ එක ඔයා සාමාන්‍යයෙන් ගහන ෆොටෝ එකකට අර අපි බෑග්ග්‍රවුන්ඩ් එකට දාන සින්දුව කියන විදිහටම අපේ ෆොටෝ එකේ හැඩ ගස්සන්න. ඉතින් මෙන්න මේ විදිහට හදාගන්න විදිය අද මේ වීඩියෝ එකෙන් ඔයාලට බලන්න පුළුවන්. වීඩියෝ හොඳයි කියලා හිතන ලයික් එකක් දාන්න, ඔයාගේ අදහසත් පහලින් කමෙන්ට් එකක් දාන්න. මේ ඇප් එක පාවිච්චි කරද්දී මොකක් හරි නොතේරෙන දෙයක් තිබ්බොත් ඒත් පහලින් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක තවත් යාළුවෝ අතර ෂෙයා කරගන්න. ඒ යාළුවන්ට මේ විදිහේ ෆොටෝ එකකින් ඉෆෙක්ට් එකක් හදාගන්න පුළුවන්. ඉතින් තවමත් ඔයා Harindu Tech Show YouTube channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න, notification bell එකත් all ලෙස දාගත්තොත් මේ වගේ වීඩියෝ දාපු ගමන් notification පණිවිඩය ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මෙන්න මේ විදිහට වීඩියෝ එකක් හදාගන්නේ කියලා. හරි ඔයාලා එකටම යන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ Play Store එකට ගිහිල්ලා search bar එකේ මෙන්න මේ විදිහට search Wombo කියලා search කරගන්න. ඉතින් මම පහල comment section එකේ link එක දාලා තියෙනවා. ඒ comment section එකේ දාලා තියෙන link එකෙන් ආවට පස්සේ ඔයාට මේ application එක ලේසියෙන්ම download කරගන්න පුළුවන්. app එකේ නම Wombo. ඉතින් මේ app එක download කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේ විදිහට app එක open කරගන්න. app එක open කරගද්දි ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට allow කරන්නේ. ඉතින් මේකට permission allow කරන්න එන්නේ. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ කැමරා එකේ permission එක ඉතින් මේ විදිහට allow කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා get started කියලා මෙන්න මේ වගේ කොටුවක්. අන්න එතන ඔයාලා එකපාරක් ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන් මේ යටින් තියෙනවා මෙන්න මේ වගේ වම් පැත්තේ කෙරෝල්ට වෙන්න මෙන්න මේ වගේ ගැලරියේ ලකුණක් තියෙනවා. අන්න එතන ඔයාලා එකපාරක් ටච් කරගන්න ඕනේ. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ස්ටෝරේජ් එකේ allow කරන්න එනවා. ස්ටෝරේජ් එකේ permission allow කරන්න ඕනේ. ඉතින් ඔයාලට මෙතන allow කරන්න පුළුවන් මෙන්න මේ විදිහට allow කරගත්තට පස්සේ ඔයාලා මේ විදිහට okay කරගන්න. එකක් capture කරගන්න. මම මේ විදිහට ෆොටෝ එකක් capture කරගන්නවා. capture කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් load වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙතනින් මෙන්න මේ යටින් තියෙන කොටු උඩ එකපාරක් ටච් කරගන්න පුළුවන්. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට මේ වගේ සර්ච් බාර් එකක් වගේ එකක් තියෙනවා. එතනට ගිහිල්ලා මියුසික් කැටගරි එකක් මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මේ විදිහට මියුසික් කැටගරි එකක් සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට කැමතිම සින්දුවක් දාලා බලන්න. ඉතින් මේක හොඳද මේක හොඳද කියලා ඔයාට කැමති එකක් බලන්න පුළුවන්. ඉතින් මම එකක් සිලෙක්ට් කරගත්තා. ඉතින් ඒක ප්ලේ වෙනවා දැන්. ඔයාට සවුන්ඩ් එක ඇහෙන්නේ නැහැ. මම සවුන්ඩ් එක ගොඩක් අඩු කරලා තියෙන්නේ කොපිරයිට් එකක් වදී කියලා. ඉතින් මම මේ විදිහට එකක් සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් යටින් තියෙනවා W වකුරක් වගේ මෙන්න මේ විදිහට රවුමට. අන්නේ රවුම උඩ එකපාරක් ඔයාලා ටච් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ ෆොටෝ එක හරියන්නේ නැහැ. ඉතින් අපි කලින් සිලෙක්ට් කරගත්ත ගැලරියට ගිහිල්ලා ඒත් ෆොටෝ එක මෙතනට ආවේ නැති නිසා අපි නිකන් ෆොටෝ එකක් තමයි කැප්චර් කරගත්තේ. ඉතින් ඒ නිසා ඔයාට පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා ප්ලස් ලකුණ. මෙන්න මේ ප්ලස් ලකුණ උඩ ඔයාලා එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා ගැලරි එකට යන්න මෙන්න මේ විදිහට ගැලරි එකට ගිහිල්ලා ආයෙත් ඔයාලට කැමති ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි මම මෙතනට වෙන ෆොටෝ එකක් සිලෙක්ට් කරගත්තා. ඉතින් ඔයාගේ ෆොටෝ එකක් මෙතනට බලපානවා. ෆොටෝ එකේ සයිස් එකක් මෙතනට බලපානවා. ඒ නිසා ඔයත් වෙන ෆොටෝ එකක් සිලෙක්ට් කරලා බලන්න අනිවාර්යයෙන්ම සිලෙක්ට් වෙයි. වගේ කොටුවක් ආවොත් ඔයාලට පුළුවන් ගානට වගේ මූණ එන්න ඇඩ්ජස්ට් කරගෙන මේ විදිහට හදාගන්න ක්‍රොප් කරලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතන ක්‍රොප් කියන එක මෙන්න මේ විදිහට දකුණු පැත්ත උඩින් තියෙනවා. ඒක ඔයාලා ටච් කරන්න ඕනේ. ඊට පස්සේ add self කියන තැනට මෙන්න මේ විදිහට add කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන first selfie කියලා තියෙනවා. ඊට පස්සේ second selfie කියලා මෙන්න මේ විදිහට දෙකක් තියෙනවා. මෙන්න මේ දෙක. ඉතින් මේ දෙකෙන් ඔයාට මෙන්න මේ යටේකටත් මේ විදිහට සිලෙක්ට් එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ක්‍රියේට් කරගන්න පුළුවන්. අපි අර කලින් සිලෙක්ට් කරගත්ත මියුසික් එකට මෙන්න මේ ෆොටෝ එක ඒ විදිහටම හැඩ ගැසිලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක මෙතනට ගොඩක්ම බලපානවා. ඒ නිසා ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හොඳට තියෙනවනම් ඔයාට මේක කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ඇඩ් આવුත් ඔයාට පුළුවන් කතිර ලකුණ ඔබලා ක්ලෝස් කරගන්න.
ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තවත් මේක process වෙනවා. ඉතින් process වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ෆොටෝ එක කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. එහෙන චාර්ට් විදිහට තමයි මෙතන මේ ෆොටෝ එකේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාගේ ෆොටෝ එක අනුව ඔයාලා දාන මියුසික් එක අනුව ඔයාගේ ෆොටෝ එකේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම හොඳට එයි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට හැදුනාට පස්සේ මෙන්න මේක ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න මේ save කියන බටන් එක ඔබලා. මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් save කියලා එකක් තියෙනවා. ඒ වගේම මෙතනින් share කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඊට යටින් තියෙනවා backup to zone කියලා. ඒ කියන්නේ ඔයාලට සින්දුව මාරු කරන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් මම save කියන බටන් එක එබුව නිසා මම ඔයාලට පෙන්නන්න ගැලරි එකට ගිහිල්ලා මේ මියුසික් එක කොහොමද ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ කියලා. හරි ගැලරි එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම හදාගත්ත එක. ඉතින් මේ තියෙන්නේ මම එකටම හදාගත්ත එක ඔයාලට මේ වීඩියෝ එකේ මුලදී දකින්න ඇති. අන්න ඒක තමයි මේ තියෙන්නේ. ඉතින් ඒකේ ෆොටෝ එක ගන්නට ආපු නිසා පොඩ්ඩක් ෂේප් ඉතින් ඒත් අවුලක් තියෙනවා. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් දැන් හදාගත්ත එක මෙන්න මේ විදිහට තමයි දැන් හදාගත්ත එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඇත්තටම චොර විදිහට තමයි හැදිලා තියෙන්නේ. ඒත් ෆොටෝ එක අනුව තමයි මෙන්න මේ වීඩියෝ එක නිර්මාණය වෙන එක හැඩ ගැස්සෙන එක සැලසෙන්නේ. ඉතින් ඒ නිසා ඔයාගෙත් හොඳ ෆොටෝ එකක් තියෙනවා නම් ඔයාලත් මේක ඇප් එක යූස් කරන්න. ඉතින් ගොඩක් කට්ටිය පිටරට ගොඩක් කට්ටිය මේ ඇප් එක යූස් කරනවා. මේ ඇප් එකෙන් ඇත්තටම TikTok වගේම වීඩියෝ හදන්න පුළුවන්. ඒ නිසා ඔයාටත් මේ ඇප් එක රැල්ලට අරන් යන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මේ ඇප් එක පාවිච්චි කරලා ඔයත් මේකෙන් ෆොටෝ එකක් නිර්මාණය කරලා වීඩියෝ එකක් නිර්මාණය කරලා ඔයාටත් මේක හරි ගියා නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අදහසත් පහලින් කමෙන්ට් එකක් දාන්න. නොතේරෙන දෙයක් තිබ්බනම් ඒත් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තාමත් ඔයා හරිඳු ටෙක් ෂෝ YouTube channel එකට ආවිත් කරන subscribe කරන්න, notification bell එකත් ඕල් ලෙස දාගන්න. වීඩියෝ එකක් දාපු ගමන් notification පණිවිඩයක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අදට යනවා ඔයාලා හැමෝටම සුබ දවසක්.